ආයි යාළුවනේ අපි කැබිලිත්ත සංචාරයෙන් පස්සේ ඒ එකම පේවිලා අවාරේ සිරිපා වන්දනා කරන්න තීරණය කරා. ඉතින් අපේ යාළුවෝ තුන්දෙනාත් එක්ක අපි සෙට් වුණා. අද සිරිපා වන්දනා කරන්න මේ යන ගම අපි තාම පටන් ගත්ත විතරයි. ඉස්සරහට තව අපේ වීඩියෝස් අම්මෙනවා. අපි බලමු. වැස්සෙන් ටික ටික බාධා ආවත් අපි මේ බාධක තකාගෙන දිගටම කරුණා කරනවා. පාන පසු කරමින් කරුණා කරනවා මහගිරි ගමේට. කොල්ල ටිකට පොඩ්ඩක් ටයර්ඩ්. ඒකට අවුඩක් නැහැ ගේම ගහගෙන යනවා. ඊපස්සෙන් දින වට්ට view එක. දැන් මේ කරුණා කරන්නේ මහගිරි දඹේ. මේක තමයි සිරිපාදේ අවසාන ප්‍රදේශය. කරුණා කරන්න පොඩ්ඩක් අමාරුයි. පටුපෙළ එක ළඟ තියෙනවා. ඒ වෙනාට සමන් දෙයියන්ගේ පිහිටෙන් අපි කරුණා කරගෙන ඉදිරියටම යනවා.
අපි දැන් මේ සිරිපා කමරුණාවේ අවසාන භාගයේ තරම් වෙලා ඉන්නේ. දැන් අහස් ගව්ව ඇහැල කනුව කියන තල තමයි අපි ඉන්නේ. මෙතන චාරිත්‍රාක් විදියට සිරිපා වන්දනා කරන හැම කෝඩු කෙනාම මෙතන හුණු ගාලා තමයි යන්නේ ඇහැල කනුව. මළුවට ආව විතරයි දැන් පොඩක් වැස්ස පොඩ්ඩක් තද කරා. අපි ඒක ආශිර්වාද වැස්සක් ලෙස සලකනවා. බුදු උන මුනි රාජුනේ ධම්මා දස අකු සල්ලත මිදුනේ